යන්න බෑ සර් සික් එකකින් ඉඳ. ක්‍රිස්ටල් මෙත් අයිස් කියන මත්ද්‍රව්‍ය ලංකාවේ තාරුණ්‍ය වනසන මත්ද්‍රව්‍යයක්, හිට්ලර් පවා ඇබ්බැහි වෙලා හිටපු. ඒ වගේම මේ මත්ද්‍රව්‍ය නිසා මිනිස්සු ඇත්තටම තමන්ගේ ඇඟ ඇතුලේ කෘමීන් ඉන්නවා කියලා හිතලා හම හාරලා සමහරවිට පිහියෙන් හම කපාගෙන මේ කෘමීන් ඉවත් කරන්න පවා උත්සාහ කරන අමුතුම මොලේ විකාරයක් කරන මත්ද්‍රව්‍යයක්. ඉතින් මේ මත්ද්‍රව්‍ය ඉතිහාසය සහ මේකට ඇබ්බැහි වුණාම මිනිස්සුන්ට වෙන්න පුළුවන් හානි මොනවද? ඒ වගේම ඒකෙන් ගැලවෙන්න අපිට එයාට කරන්න පුළුවන් උදව් මොනවද කියලා අපි බලමු. ක්‍රිස්ටල් මෙත් එහෙම නැත්නම් මේ අයිස් කියන මත්ද්‍රව්‍ය ගන්න පුද්ගලයෙක් කොහොමද මේ කියන නරක තත්ත්වයට තමන්ගේ ජීවිතය ඇද දාගන්නේ කියන එක අපි බලමු. මුලින්ම අපිට සතුට ඇති කරන්න අවශ්‍ය වෙන රසායනික ද්‍රව්‍ය තමයි මොළයෙන් ස්‍රාවය වෙන ඩෝපමීන් කියන රසායනික ද්‍රව්‍යය. මේ රසායනික ද්‍රව්‍ය සාමාන්‍යයෙන් අපි කැමති කෑමක් වගේ කෑවොත් 100%කින් විතර වැඩි වෙනවා. ඉතින් ඒ නිසා අපට ඒක හරහා සතුටක් දැනෙනවා. මනුස්සයෙක් ලිංගික ක්‍රියාකාරකමක නියැලුණොත් 200%කින් විතර මේක වැඩි වෙලා එයාගේ සතුට දෙගුණකින් විතර වැඩි වෙන්න පුළුවන්. ඊට අමතරව අපි අයිස් කියන මත්ද්‍රව්‍ය ගත්තොත් එහෙම මේ මත්ද්‍රව්‍ය ගන්න පුද්ගලයෙක්ගේ මේ සතුට 10,000 ගුණයකින් විතර වැඩි වෙනවා. ඒ කියන්නේ දස ගුණයකින් විතර සතුට වැඩිවීමක් සිද්ධ වෙනවා. ඉතින් ඒ නිසා එයාට එදිනෙදා ජීවිතයේ සරල සාමාන්‍ය ක්‍රියාකාරකම් වන අපි සාමාන්‍ය මිනිස්සු සතුට ලබා ගන්න ක්‍රියාකාරකම් වෙන විනෝදාංශ, තමන්ගේ පවුලේ අය එක්ක ඉන්න එක, එක්ක රස කෑමක් කන එක, ඔය වගේ දේවල් වලින් එයාට සතුට ලබා ගන්න බැරි වෙනවා. එයාගේ ඊට අමතරව සතුටට හේතු වෙන රසායනික ද්‍රව්‍ය ප්‍රතිග්‍රහණය කරන රිසෙප්ටර්ස් එහෙම නැත්නම් ප්‍රතිග්‍රාහකත් එයාගේ මොලේ මිය යනවා. ඒ නිසා මේ සතුටට අවශ්‍ය රසායනික ද්‍රව්‍ය එයාට දැනෙන්නේ නැති තත්ත්වයකට පවා එයා පත් වෙනවා. ඉතින් ඒ නිසා මෙයාට දිගින් දිගටම සතුට ලබා ගන්න නම් මේ ක්‍රිස්ටල් මෙත් කියන මත්ද්‍රව්‍ය දිගින් දිගටම පාවිච්චි කරන්න සිද්ධ වෙනවා. ඒක සරලව අපි කිව්වොත් අපිව බදාගෙන මිනි මරුවෙක් ඉන්නවා. ඒ කියන්නේ අපි එයා බදාගෙන ඉන්නේ. එයා අපිව මරන බවත් අපි දන්නවා. හැබැයි මේ මිනි මරුව ඇතුලේ තමයි අපේ සතුට තියෙන්නේ. ඉතින් ඒ නිසා මේ ක්‍රිස්ටල් මෙත් මත්ද්‍රව්‍ය ගන්න මනුස්සයෙක්ට පේනවා මේ මත්ද්‍රව්‍ය ගත්තොත් මං මිය යන බව, මං විනාශ වෙන බවත් දන්නවා. හැබැයි මත්ද්‍රව්‍ය ඇතුලෙන් විතරයි එයාට සතුට හොයාගන්න පුළුවන්. සරල සාමාන්‍ය අපි එදිනෙදා ජීවිතයේ සතුට අත්දකින දේවල් වලින් එයාට සතුට අත්දකින්නත් බෑ. ඉතින් ඔය කියන ඩිලේමා එකේ, එහෙම නැත්නම් ඔය කියන අවස්ථා දෙක ඇතුලේ දෝලණය වෙමින් තමයි එයාගේ ජීවිතය ගත වෙන්නේ. මිනිමරුව ඇතුලෙම තමයි එයාගේ සතුට තියෙන්නේ. හැබැයි එයා මාව මරන බවත් මම දන්නවා. මට එයාගෙන් ගැලවෙන්න බැරි ප්‍රශ්නයක් තමයි තියෙන්නේ. ඉතින් ඔය වගේ භයානක තත්ත්වයකට මිනිස්සෙක් ගිහිල්ලා සොම්බියෙක් තත්ත්වයකට පත් වෙන එක තමයි මේකේ අවසාන කතන්දරය. ඉතින් මේ මත්ද්‍රව්‍ය ගන්න කෙනෙක්ගේ ශාරීරික සහ මානසික දෙපැත්තෙන්ම දරුණු වෙනස්කම් එයාගේ ඇතුලේ සිද්ධ වෙන්න පටන් ගන්නවා. අපි මානසික වෙනස්කම් පැත්තට ගියොත් එයාගේ හැලුසිනේෂන් සහ පැරනෝයා කියන අවස්ථා දෙක ඇති වෙනවා. හැලුසිනේෂන්ස් කියන්නේ මනෝභ්‍රාන්ති. අපි උදාහරණයකට ගත්තොත් එහෙම එයාට ඇති වෙන්න පුළුවන් මනෝභ්‍රාන්ති වර්ගයක් තමයි තමන්ගේ හම ඇතුලේ කෘමීන්, කූඹි වගේ අය ගමන් කරනවා දැනෙනවා. ඇත්තටම එයාට දැනෙනවා. ඉතින් ඒ නිසා එයා කල්පනා කරනවා මේ ටික හම හූරලා හරි මේ සත්තු ටික අයින් කරන්න ඕනේ කියලා. සමහර විට එයා තියුණු ආයුධ එක්ක නියපොතු යොදාගෙන මේවා ටික ඉවත් කරන්න උත්සාහ කරනවා. ඒ වගේම එයාගේ ශාරීරික වෙනස්කම් නිසා එයාගේ තුවාල හොඳ වීමේ ක්‍රියාවලිය සහ ප්‍රතිශක්තිය අඩු වෙලා තියෙනවා. ඒ නිසා එයාට මේ තුවාල ටික හොඳ වීමත් නතර වෙනවා. ඉතින් ඒ නිසා කුණු වෙන්න වුණත් හැකියාව තියෙනවා තමන්ගේ මේ තුවාල ටික. අනිත් පැත්තෙන් ගත්තොත් එයාට ඔඩිටරි හැලුසිනේෂන්ස් එහෙම නැත්නම් නොපවතින දේවල් ඇහෙන්න පටන් ගන්නවා. උදාහරණයක් හැටියට එයාට ඇහෙනවා මෙන්න උඹව මරන්න එන්නේ, ඊට කලින් උඹ මූව මරපන් වගේ දේවල් ඇහෙන්න පටන් ගන්නවා. ඒ වගේ දේවල් හේතු වෙනවා එයා අවසාන වශයෙන් තවත් කෙනෙක්ගේ ජීවිතයට හානි කරන්න වුණත් හැකියාව ලැබෙනවා. ඒක තමන්ගේ සමීප ඥාතියෙක් වුණත් වීමේ හැකියාව තියෙනවා. ඊට පස්සේ තව ජාතියක් තියෙනවා තමන්ගේ ඇඟ ඇතුලේ අවයව කුණු වෙනවා වගේ දේවල් මෙයාට තේරෙන්න පටන් ගන්නවා. මේකට අපි කියනවා සොමැටික් හැලුසිනේෂන්ස් කියලා. වකුගඩු, අක්මාව වගේ අවයව කුණු වෙනවා කියලා මෙයාට හිතෙන්න පටන් ගන්නවා. ඒ වගේම මේගොල්ලන්ට ඇති වෙන තවත් විශේෂිත හැලුසිනේෂන් වර්ගයක් තමයි විෂුවල් හැලුසිනේෂන්ස්. මේගොල්ලන්ට මනෝභ්‍රාන්ති පේන්න පටන් ගන්නවා. මෙතනදි විශේෂයෙන්ම කියන්න ඕන දෙයක් තමයි ෂැඩෝ පීපල්. එහෙම නැත්නම් හෙවණැලි පේන්න පටන් ගන්නවා. සමහර වෙලාවට හෙවණැල්ලක් තමන් ගාව වාඩි වෙලා ඉන්නවා පේනවා. එක්ක හෙවණැල්ලක් බිත්තියක් ඇතුලෙන් යනවා පේනවා. හෙවණැල්ලක් එළියේ ඉඳන් තමන් දිහා බලාගෙන ඉන්නවා පේනවා. මේකට හේතු වෙන්නේ නිදි නොලබා දවස් දෙක තුනක් මෙයාට ගත කරන්න වෙනවා. ඒකේ ප්‍රතිඵලයක් හැටියට මෙයාගේ මොලේ පෙනීමට අදාළ කොටස දුර්වල වෙනවා, විෂුවල් කෝටෙක්ස් එක. අවසාන වශයෙන් ෂැඩෝ පීපල්ස් එහෙම නැත්නම් අඳුරු සෙවණැලි පේන්න පටන් ගන්නවා. ඕක තමයි හැලුසිනේෂන්ස් වල කතාව. පැරනෝයා කියලා තව දෙයක් තියෙනවා. එතනදි සිද්ධ වෙන්නේ තමන් තමන් වටේ ඉන්න අය ගැන, ඇත්තටම ඉන්න අය ගැන සැක කරන්න බය හිතෙන්න පටන් ගන්නවා. අසාමාන්‍ය සැකයක් ඇති වෙන්න පටන් ගන්නවා. ඉතින් ඒ නිසා පාරේ යනකොට ඇවිදගෙන යනකොට දෙන්නෙක් හිනා වුණත් මෙයා හිතනවා මෙයාට තමයි හිනා වෙන්නේ කියලා. ඉතින් ඔය වගේ තවත් නරක පැත්තට එයා යන්න පටන් ගන්නවා හැලුසිනේෂන් සහ පැරනෝයා නිසා. ඊට අමතරව මෙයාගේ ශරීරයේ පැත්තෙනුත් ලොකු වැහැරීමක් විනාශ වීමක් සිද්ධ වෙනවා. උදාහරණයකට අපි ගත්තොත් එහෙම අවුරුදු 20ක 25ක තරුණයෙක්ට වුණත් මේ මත්ද්‍රව්‍ය ගැනීම නිසා. තමන්ගේ හාට් රේට් එක එහෙම නැත්නම් හෘද ස්පන්දන වේගය සහ රුධිර පීඩනය අධික වීම නිසා හෘදය වෙනදට වඩා දරුණු ලෙස ක්‍රියාකාරී තත්ත්වයකට පත්වීමෙන් හෘදය අකර්මණ්‍ය වෙන්න පුළුවන්, හාට් ඇටැක් එන්න පුළුවන් තරුණ කෙනෙක්ට වුණත්. ඊට අමතරව අධික රුධිර පීඩනය නිසා මොලේ රුධිර නාල පිපිරීමට ලක් වෙලා ස්ට්‍රෝක් තත්ත්වයක් එහෙම නැත්නම් ආඝාත තත්ත්වයකට ගිහිල්ලා පැරලයිස් වෙන්න වුණත් හැකියාව තියෙනවා වයස අදාළ නැතුව. ඒ වගේම මේක ගන්න පුද්ගලයෙක්ට කාරණා දෙකකට තව මුහුණ පාන්න වෙනවා. ඒ තමයි නින්ද නැතිවීම සහ කෙට්ටු වීම. කෙට්ටු වීමට හේතු වෙන්නේ මෙයා කෑම කන්න කෑම රුචිය නැති වෙනවා. ඉතින් ඒ නිසා කෑම කන්නේ නෑ. කෑම කන්නේ නැති වුණාම මෙයා දරුණු ලෙස කෙට්ටු වීමට ලක් වෙනවා. ඒ වගේම සෛල විනාශ වීමකුත් සිද්ධ වෙනවා. ඒකත් කෙට්ටු වීමට හේතුවක් වෙනවා. ඊට පස්සේ අනිත් පැත්තෙන් මෙයාට නින්ද නැති වෙනවා. මොකද මේ මත්ද්‍රව්‍ය ලබා ගැනීම නිසා දවස් 3-4ක් නින්ද නැතුව මනුස්සයෙක්ට ඇහැරලා ඉන්න පුළුවන්කම ලැබෙනවා. ඒකේ ප්‍රතිඵලයක් වෙන්නේ අවසානයේ මොලේ සෛල විනාශ වීම. ඉතින් මොලේ සෛල විනාශ වීම නිසා එයාට අර අපි කලින් කතා කරපු හැලුසිනේෂන්ස්, පැරනොයා වගේ තත්ත්වවලට යෑමේ අවස්ථාව තියෙනවා. ඒ වගේම මෙතනදී මූණේ ඇස් යට හම ගිලිලා, ඒ වගේම හකු බැහැලා යනවා අපි දැකලා තියෙනවා. එතකොට ඒකටත් හේතුව අපේ තෙල් තට්ටු සහ සෛල විනාශ වීම. ඉතින් ඒ නිසා faces of meth කියන තත්ත්වය තමයි ඔය තියෙන්නේ. ඒ හරහාත් මනුස්සයා වැහැරීමට ලක් වෙනවා. ඊට අමතරව අපි ගත්තොත් එහෙම මෙයාගේ ඇඟ ඇතුලේ උෂ්ණත්වය සාමාන්‍ය මනුස්සයෙක්ගේ උෂ්ණත්වයට වඩා වැඩි. මේ මත්ද්‍රව්‍ය ගන්නකොට සෙල්සියස් අංශක 40 41 වගේ උෂ්ණත්වවලට ඇඟ යනවා. සාමාන්‍ය මනුස්සයෙක්ගේ උෂ්ණත්වය සෙල්සියස් අංශක 37 තියෙද්දි. එතකොට අධික උෂ්ණත්වය නිසා ඇඟේ එන්සයිම විනාශ වෙලා අපේ මල්ටි ඕගන් ෆේලියර් එකට. එහෙම නැත්නම් අපේ වකුගඩු, ඊට අමතරව අක්මාව වගේ අපේ පණ පිටින් තියාගන්න උදව් වෙන වැදගත් අවයව ෆේල් වෙන්න පටන් ගන්නවා. ඒ හරහා මනුස්සයා ක්ෂණික මරණයකට උනත් ලක් වෙන්න පුළුවන්. ඊට අමතරව අපි කතා කරා සෛල විනාශ වෙනවා කියලා. ඒ විනාශ වෙන සෛල වකුගඩු වලින් ඒ සෛල විනාශ වූ කොටස් පෙරීමේදී ඒ හරහා වකුගඩු වලට හානි වෙලා කිඩ්නි ෆේලියර් එකකට ගිහිල්ලත් මනුස්සයා මැරෙන්න පුළුවන්. මෙයාට ඇති වෙනවා මෙත් මවුත් කියන තත්ත්වයත්. එතනදී සිද්ධ වෙන්නේ කටේ කෙල නිපද වෙන යාන්ත්‍රණය නතර වීම නිසා කටේ කෙල හැදෙන්නේ නෑ. හැබැයි අම්ල කටේ හැදෙනවා බැක්ටීරියා ක්‍රියාකාරීත්වය නිසා. ඉතින් මේ අම්ල අපේ විදුරු මස් උඩ වැඩ කරලා දත් දිරලා දත් හැලීමට ලක් වෙනවා. ඉතින් ඒ නිසා දත් හැලිච්ච කට වේලිච්ච කාන්තාරයක් වගේ කටක් තියෙන මනුස්සයෙක් තමයි අවසාන වශයෙන් මේ හරහා නිර්මාණය වෙන්නේ. ඒ වගේම මේ මිනිස්සුන්ට මහ රෑ වුණත් නැගිටලා අයිස් වතුර ලීටර් ගණන් හොයාගෙන බොන්න හිතෙනවා. සහ ඒගොල්ලෝ ඇත්තට මේක කරනවා. ඒකට හේතුව තමයි මේගොල්ලන්ගේ ඇඟ ඇතුලේ උෂ්ණත්වය අපි කලින් කතා කරා වැඩි කියලා සාමාන්‍ය මනුස්සයෙක්ට වඩා. ඉතින් මෙයා හිතනවා මේ රස්නේ දරා ගන්න නම් මං අයිස් වතුර බිව්වොත් හොඳයි කියලා. ඊට අමතරව අපි කිව්වා කාන්තාරයක් වගේ කටක් තියෙන්නේ. උගුර කට ඔක්කොම වේලිලා තියෙන්නේ. හරිම දැවිල්ලයි. ඉතින් ඒ දැවිල්ලට තියෙන එකම විසඳුම හැටියටත් මේගොල්ලෝ දකිනවා අයිස් වතුර බොන එක. ඉතින් ඒ නිසා තමයි අපිට මේ මත්ද්‍රව්‍ය ගන්න මිනිස්සුන් අයිස් වතුර බොනවා දකින්න ලැබෙන්නේ. ඒ වගේම මොලේ තිබහ පාලනය කරන කොටසත් හරියට ක්‍රියා කරන්නේ නැති වෙනවා. ඒ නිසා මෙයාගේ මොලේ මෙයාට කියනවා උඹ ඉන්නේ මාර තිබහෙන්, තව පුළුවන් තරම් වතුර බොන්න කියලා. ඉතින් ඒ නිසා මෙයා ඒ හරහත් වතුර බොන්න හේතු වෙනවා. ඊළඟට අපි බලමු කොහොමද මේකට ඇබ්බැහි වෙලා ඉන්න කෙනෙක් මේකෙන් ගැලවෙන්නේ කියන එක. ඒ වගේම මේකට ඇබ්බැහි වෙච්ච කෙනෙක් ඔයා දන්නවා නම් කොහොමද අපි එයාට උදව් කරන්න ඕනේ කියන එක. රයිට්. ලංකාවේ තියෙනවා අන්තරායදායක ඖෂධ අධිකාරිය කියලා එකක්. ඉතින් මේ අධිකාරියේ ආයතන හතරක්, බ්‍රාන්චස් හතරක් පිහිටුවලා තියෙනවා. මේ ඩ්‍රග්ස් වලට ඇබ්බැහි වෙච්ච කට්ටියව ගලවා ගැනීමට උදව් වෙන්න. නිට්ටඹුව, කොස්වත්ත කොළඹ, ඊට අමතරව නුවර සහ ගාල්ල කියන නගර හතර ඇතුලේ මේ ආයතන තියෙනවා. ඉතින් මෙතනට යනකොට 1927 කියන ෆෝන් නම්බර් එකට කතා කරලා තමන්ගේ රහස්‍යභාවය රැකගනිමින් තමන්ට ළඟම ආයතනයට යොමු වෙලා තමන්ට අවශ්‍ය වෛද්‍ය ප්‍රතිකාර ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් වැදගත්ම දේ තමයි තමන්ගේ රහස්‍යභාවය රැකෙනවා. දෙවෙනි කාරණේ, ඔයාව එතනට ගියාම එතන ඉන්න වෛද්‍යවරු ඇතුළේ සෞඛ්‍ය කාර්ය මණ්ඩලය එහෙම මේ ඉන්නේ නරක පුද්ගලයෙක් කියලා ලේබල් කරලා ඔයාට සලකන්නේ නැහැ. ඉතින් ඒ නිසා අනිවාර්යයෙන්ම ඒ ගැන බය නැතුව ඒකට යොමු වෙන්න, යොමු කරන්න ඔයා දන්න අය ඉන්නවා නම්. ඉතින් මෙතනදී විදි තුනකට රෝගයට අවශ්‍ය බෙහෙත් ලබා දීම සිද්ධ කරනවා. පළවෙනි එක තමයි මේකට අවශ්‍ය ඖෂධ ලබා දීමක් සිදු කරන්න පුළුවන්. විශේෂයෙන් මෙතනදී සික් එක ඇති වෙනවා මේ ඩ්‍රග් එක නැවැත්තුවාම. ඉතින් මේ සික් එක එහෙම නැත්නම් විත්ඩ්‍රෝවල් සිම්ප්ටම්ස් හැටියට වමනේ දැමීම, දහඩිය දැමීම, නිින්ද නැතිවීම වගේ ප්‍රශ්න එන්න පුළුවන්. ඉතින් ඒවට අවශ්‍ය බෙහෙත් ලබා දීමේ හැකියාව තියෙනවා. ඒ වගේම මෙතනදී ඔයත් එක්ක කතා කරලා මේ ඩ්‍රග් ඇඩික්ට් වෙච්ච පුද්ගලයාත් එක්ක කතා කරලා එයත් එක්ක තවත් විදි දෙකකට එයාව මේ ඩ්‍රග් එකෙන් මුදවා ගන්න කටයුතු කරනවා. පළවෙනි විදිහ තමයි කොග්නිටිව් බිහේවියරල් තෙරපි CBT. ඉතින් මෙතනදි වෙන්නේ එයත් එක්ක කතා කරලා එයාගේ චර්යා රටාවන් වෙනස් කිරීම හරහා මේ ඩ්‍රග් එකෙන් මිදෙන්න එයාට උදව් කරන එක. දෙවෙනි එක මොටිවේෂනල් ඉන්ටර්වියුවිං කියන එක. මොකද අපි කිව්වා මේ ඩ්‍රග් එක ගන්න මනුස්සයට මේකෙන් බොහෝ විට ගැලවෙන්න ඕනේ. ඒ නිසා එයාව මොටිවේට් කරොත්, එයාව ඉන්ටර්විව් කරලා එයාව මොටිවේට් කරන්න පුළුවන් නම් මේකෙන් ගැලවෙන්න, අර අපි කිව්වා මිනි මරුවෙක් අපිව බදාගෙන ඉන්නවා වගේ හැඟීමක් තමයි දැනෙන්නේ. ඉතින් ඒ නිසා ඒකෙන් ගැලවෙන්න මෙයාට උවමනාව තියෙන නිසා මොටිවේෂනල් ඉන්ටර්විවිං කියන එක හරහාත් මෙයා මේකෙන් ගලවා ගන්න උදව් කරන්න හැකියාව තියෙනවා. ඉතින් ඒ නිසා අනිවාර්යෙන් මේකට යොමු වෙන්න. ඒ හරහා තමන්ගේ තාරුණ්‍ය මේ මියැදෙමින් පවතින රටේ ජීවනාලිය. ඉතින් ඒ වෙනුවෙන් අපි අපේ පැත්තේ වගකීම ඉටු කරනවා. ඔයත් ඔයාගේ පැත්තේ වගකීම ඉටු කරන්න දන්න අය ඉන්නවා නම්. අවසාන වශයෙන් අපි මේ ඩ්‍රග් එකේ ඉතිහාසය කතා කරොත් 1890 වගේ කාලෙකදී ජර්මනියේදී තමයි මුලින්ම මේ ඩ්‍රග් එකට අදාළ ප්‍රිකර්සර් එක, එහෙම නැත්නම් ඩ්‍රග් එකට පෙර පූර්ව ඩ්‍රග් එක හදන්නේ. පස්සේ කාලෙක මේකට මෙතිල් කාණ්ඩයක් එකතු කරලා ජපන් ජාතිකයෙක් හදාගන්නවා මෙතිල් ඇම්ෆැටමීන් කියන එක. ඊට පස්සේ මේක මුල් කාලේදී කුඩු වර්ගයක්. හැබැයි අපි අද දන්නවා මේක කුඩු වර්ගයක් නෙමෙයි, මේකට කියන්නේ අයිස්. අයිස් කියන්නේ හේතුව මේක අයිස් කැටයක් වගේ කැටයක්. ඉතින් මේ කුඩු වර්ගයක් කැටයක් බවට පත් කිරීමේ ක්‍රියාවලිය 1919 දී තවත් ජපන් ජාතිකයෙක් විසින් හදනවා. අවසාන වශයෙන් මේක ඒ කාලේදී මේක ඩ්‍රග් එකක් ලෙස සැලකෙන්නේ නැහැ, ඇඩික්ට් විය හැකි. මේක පාවිච්චි කරනවා මුල් කාලේදී ඇදුම වගේ රෝගවලට බෙහෙතක් හැටියට. ඊට පස්සේ හිට්ලර් ඇතුළු නාසි ජර්මනිය මේ ඩ්‍රග් එක යොදා ගන්නවා තමන්ගේ සොල්දාදුවන්ට එක්තරා සුවිශේෂී හැකියාවක් ලබා දීම පිණිස. ඒ තමයි නිදි නැතුව බය නැතුව සටන් කිරීම කියන හැකියාව. ඉතින් අපි දන්නවා මේ ඩ්‍රග් එක සොම්බියෙක් බවට අපිව පත් කරාම නිදි නැතුව බය නැතුව සටන් කිරීමේ හැකියාව නම් ලැබෙනවා. රයිට්. ඉතින් මේ විදිහට 1939 දී විතර මේ ඩ්‍රග් එක පාවිච්චි කරනවා. හැබැයි 1941 42 වගේ කාලයට යනකොට ඒගොල්ලන්ට තේරෙනවා මේ ඩ්‍රග් එක පාවිච්චි කරපු පයිලට්ස්ලා, ඒ වගේම යුද ටැංකි ඇතුලේ යන සොල්දාදුවෝ අන්තිමට සොම්බියෝ බවට පත් වෙනවා. එක්ක හාර්ට් ඇටැක් හැදිලා මැරෙනවා. ඉතින් ඒ නිසා මේ ඩ්‍රග් එකේ භයානකකම ඒගොල්ලෝ තේරුම් අරගෙන මේක කන්ට්‍රෝල් කරපු ඩ්‍රග් එකක් බවට පත් කරනවා. ඉතින් ඒ වගේ කාලවල ඇත්තටම මේක පහසුවෙන් ෆාමසි වලින් මිලදී ගැනීමේ හැකියාව පවා තිබුණා. ඒ වගේම මේ ඩ්‍රග් එක තවත් පසු කාලීනවත් පාවිච්චි වුණා 1950 ගණන් වලදීත් බර අඩු කිරීමේ, එහෙම නැත්නම් වේට් ලොස් ඇති කිරීමේ ඩ්‍රග් එකක් හැටියට අද අපි දන්නවා වේට් ලොස් එකට වඩා එකෙන් දරුණු හානියක් වෙන බව. ඒ වගේම හිට්ලර් පවා තමන්ගේ වෛද්‍ය නිලධාරියා හරහා මේ ඩ්‍රග් එක තමන්ගේ එදිනෙදා ජීවිතේ මොටිවේෂන් එක තියාගෙන ඉන්න පාවිච්චි කරා. අන්තිමට හිට්ලර්ට අන්තිම කාලේ පාකින්සන් රෝගය, ඒ වගේම කොටින්ම එයාගේ බංකරයට සුළු දුරකින් රුසියන් සොල්දාදුවෝ එයාව යටත් කරගන්න ඉන්න මොහොතේදීත් එයා විශ්වාස කරනවා මට යුද්ධ දිනන්න පුළුවන් කියලා. ඉතින් ඒකට හේතු වුණේ ඔය කියන ඩ්‍රග් එකට අමතරව තවත් වෙනත් ඩ්‍රග්ස් නිසා මේ මනුස්සයා උමතුවෙන් ජීවත් වුණේ. ඉතින් ඒ නිසා යුද්ධේ පරදිනව බවවත් හරියට දැනගෙන හිටියේ නැහැ හිට්ලර් අවසාන මොහොත වෙනකන්. ඉතින් 1960 දී විතර මේ ඩ්‍රග් එකේ තියෙන නරක දේවල් තේරුම් ගත්ත ඇමරිකාව සහ ලෝක සෞඛ්‍ය සංවිධානය මේ ඩ්‍රග් එක තහනම් කරනවා. හැබැයි ඊට පස්සේ තමයි මේකේ වර්තමාන කතාවට අපි එන්නේ. 1970 දී විතර මෙක්සිකෝවේ වගේ රටවල් වල තියෙන පාතාල කල්ලි විසින් මේ ඩ්‍රග් එක වඩා පහසුවෙන් නිපදවන ක්‍රම පවා හොයා ගන්නවා. ඉතින් ඒ හරහා මේ ඩ්‍රග් එක නිපදවීමේ හැකියාව ඒගොල්ලන්ට ලැබිලා අද පිළිලයක් වෙලා තියෙන තත්ත්වයට මේ ඩ්‍රග් එක ඇවිල්ලා තියෙනවා. ඉතින් ලංකාවටත් අපි මේක බොහොම නිවුස් ලංකාවේ හදන මාතෘකාවක් වෙලා තියෙනවා. ඉතින් 1970 පස්සේ තමයි මේ විදිහට මේක පැතිරෙන්න අරගෙන තියෙන්නේ. ඉතින් ඒ නිසා අපි අපේ වගකීම ඉටු කරමු තරුණ පරම්පරාව වෙනුවෙන්.